ඉස්සල්ලා හදාගන්න ක්වොලිටිය. දියුණු වෙන්න ඕන නම් ක්වොලිටිය හදාගන්න. දියුණු වෙච්ච හැම මිනිහෙක්ම ක්වොලිටි. කුණුහරුප නෑ උන් ළඟ. උන් කැපකිරීම කරනවා. උන් ජීවිතේ දිනන්න උත්සාහ කරන උන්ට දුක දැනෙනවා. මේ දුක දැනෙන්නේ මෙතන ඉන්නවා රස්සාවල් කරනවා. අන්න උන්ට දැනෙනවා. උන්ට පුළුවන් මේ ක්වොලිටිය හදාගන්න. උන්ට තේරෙනවා රුපියලක වටිනාකම. හම්බු කරන එකේ දුක. අන්න එහෙම දුක් විඳින උන් තමයි පුතා ජීවිතේ ඉස්සරහට යන්නේ. උඹලා මතක තියාගන්න, උඹලා ප්‍රථම රස්සාව කරපන්. ෆස්ට් ජොබ් එක කරපන්. කීයක් හරි හොයාගන්න විතරයි. වහල්ලු වෙන්න එපා රස්සාවල් කරලා. ලෝකෙ අනිත් උන් වහල් වුණාට කමක් නෑ, මං කතා කරන්නේ උඹලට. ඒ නිසා උඹලා ව්‍යවසායකයෝ විය යුතුයි. නැත්තම් කිසි දවසක උඹලගේ ඔය ඩ්‍රීම් එක ඇචීව් කරන්න බෑ පුතේ. ඔය ලක්ෂ 2 3 4 5 පඩි අරගෙන. මම කරා නම් ඔයාට කරන්න බැරි ඇයි? If I do, then why can't you? If I can, why can't you? මම කරනවා නම් ඔයාට කරන්න බැරි ඇයි? මං කරා නම් ඔයාට කරන්න බැරි දෙයක් නෑ. සර් දෙයක් කරලා ඒ ඔයාට ඒ දේ කරන්න කියන්නේ.